අයිබෝවන් ආත්මාස්ටර් YouTube channel එකට අදත් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. කලින් වීඩියෝ එකේ අපි ඉගෙන ගත්තා ඝනකාභයක මුහුණක් තුනක් පේනකොට අපි කොහොමද නිවැරදිව ඝනකාභයක් අඳින්නේ කියලා. අද අපි බලමු ඝනකයක හෝ ඝනකාභයක මුහුණක් දෙකක් පමණක් පේනකොට නිවැරදිව ඝනකාභයක් හෝ ඝනකයක් අඳින්නේ කොහොමද කියලා. කලින් වීඩියෝ එකේ කරා වගේ කඩදාසියේ ඉහළින් සරල රේඛාවක් ඇඳගන්න. ඒ සරල රේඛාව මැද එක ලක්ෂයක් මාක් කරගන්න. අපිට ඉදිරියෙන් ඝන වස්තුවක් පේනකොට විශේෂයෙන් ඝනකයේ සහ ඝනකාභයේදී සමචතුරස්‍රාකාර සහ ඍජුකෝණාස්ත්‍රාකාර මුහුණත හොඳින්ම නිරීක්ෂණය වෙනවා. දැන් අපි ඇඳගත් ලක්ෂය කෙලින් අපට පේන ඝන වස්තුවේ මුහුණේ හැඩය අනුව සමචතුරස්‍රයක් හෝ ඍජුකෝණාස්ත්‍රයක් ඇඳ ගන්නවා. දැන් එම මුහුණතේ ඉහළ ශීර්ෂ දෙක අපි කලින් මාක් කරගත්ත ලක්ෂයට යා කරනවා. කලින් වගේම තමයි. මෙතනදිත් ඔයාලට පෙන්වලා දෙන්නේ පර්යාවලෝක රීතිය. අපි උඩු මුහුණතේ පිටුපස තාරය ඇඳ ගන්නවා. විභාගෙට අපිට ඕන තැන ඉඳගෙන ද්‍රව්‍ය සම්පින්ඩනය කරන්න හම්බෙන්නේ නැහැ. මේ වීඩියෝ දෙකේ තියෙන ක්‍රම දෙක හොඳින් පුරුදු වුණොත් අපිට විභාගෙට කොතන ඉඳගත්තත් නිවැරදිව ඝනකයක් හෝ ඝනකාභයක් අඳින්න පුළුවන්.